හැම දිනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එක ගමක මිනිස්සෙක් හිටියා. අවුරුදු 80යි වයස. මේ මිනිස්සයා දන්න කාලෙක ඉඳලා කවුරුත් එයාව ආශ්‍රය කරන්න කැමති වුණේ නැහැ. මොකද එයා හැම වෙලාවෙම මැසිවිලි නගන කෙනෙක්. අනිත් අයට චෝදනා කරන කෙනෙක්. නිතරම මොකක් හරි කරදරයක් ප්‍රශ්නයක් ගැන කියවමින් ඉන්න කෙනෙක්. මෙයාගේ මූණ හැම වෙලාවකම මැරවිලා තිබුණේ. මෙයාව දකින්න එකත් මූසලකමක් හැටියටයි අනිත් අය සැලකුවේ. දවසක් ආරංචි වුණා අන්න අසබලා අද සතුටින් ඉන්නවා කියලා. මේක පුදුමයට කාරණාවක්. මෙයා දන්න කියන අය ඔක්කොමලා මෙයා ළඟට ගියා. ඇහුවා මොකද ඔබ අද සතුටින් ඉන්නේ? මෙච්චර කාලයකට අපි එහෙම ඔබගේ සතුටු මුහුණක් දැකලා තිබුණේ නැහැ. ඔබ සතුටින් ඉන්නවා කියලා අහලා තිබුණේ නැහැ. මේ මිනිස්සයා මේ වෙලාවේදී කියනවා ඇත්තටම මම මගේ ජීවිත කාලේ අවුරුදු 80 පුරාවටම කරේ සතුට හඹා යන එක සතුට හොයමින් යන එක. මම ඒක නවත්තලා මේ මොහොතේ ජීවත් වෙන්න පටන් ගත්තා. අන්න ඒ නිසා තමයි මම සතුටින් ඉන්නේ කියලා. කල්පනා කරලා බලන්න අපි හැම කෙනෙක්ගෙම සතුට සැනසෙල්ල කියන එක තියෙන අනාගතේ නෙමෙයිද කියලා. මේ ටික කරගත්තට පස්සේ මේ වැඩ ටික ඉවර කරගත්තට පස්සේ අහවල් දේ සම්පූර්ණ කරගත්තට පස්සේ මට සතුටු වෙන්න පුළුවන් කියන හැඟීමකින් තමයි අපි ජීවත් වෙන්නේ. අනාගතයට තමයි හැමදාම අපි සතුට දාලා තියෙන්නේ. ඒ නිසා මේ වැදගත් මේ මොහොත වර්තමාන මොහොත අපිට හැමදාම ගිලිහිලා යනවා. මේ වගේ අරුත්තර කතාවකින් නැවතත් හමු